ඔයගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න chefstyle YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ සියලු දෙනාම. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ Q&A වීඩියෝ තමයි කරන්න යන්නේ. Q&A වීඩියෝ කියලා කියන්නේ ඕගොල්ලෝ මගෙන් අහලා තියෙන ප්‍රශ්න වලට මම උත්තර දෙන්න යනවා. ඕගොල්ලෝ මට ප්‍රශ්න වෙන විදිහ තමයි YouTube comment section එකේ, WhatsApp වල, Viber වල, private message වල ඒ වගේ ආකාරයෙන් තමයි ඕගොල්ලෝ මට ප්‍රශ්න යොමු කරන්නේ. ඒ එවන හැම ප්‍රශ්නයකට මට උත්තර දෙන්න අමාරුයි. මොකද මාත් ටිකක් කාර්යබහුල මේ දවස්වල. ඒ නිසා තමයි හැම මාසෙකම අන්තිම සතියේ මම ඕගොල්ලන්ට Q&A වීඩියෝ කරන් එන්නේ. මම අද ඕගොල්ලොත් එක්ක කතා කරන්න ප්‍රශ්න 7ක් තෝරගත්තා. මම ප්‍රශ්න 10ක් තමයි තෝරන් හිටියේ. නමුත් මගේ දත් එකකුමක් තියෙනවා. ඒ නිසා ප්‍රශ්න 10 ප්‍රශ්න 7කට මම අඩු කරුවා. ඊළඟ පාර අනිවාර්යයෙන්ම මම ප්‍රශ්න 13කට උත්තර දෙන්න යනවා. මම තෝරගත්ත පළවෙනිම ප්‍රශ්නේ තමයි ඩිග්‍රියක් කරන්න හොඳ තැන් මොනවද කියලා කෙනෙක් අහලා තිනවා. එක්කෙනෙක් මේ ගොඩ දෙනෙක් අහන ප්‍රශ්නයක් මේ ප්‍රශ්නය. සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට ලංකාව ඇතුළත ඩිග්‍රියක් කරන්න පුළුවන් VTA, NITA, ICBT කැම්පස් එක ප්‍රයිවට් වලින් ඊට පස්සේ Ease of Metro කැම්පස් වගේ ආයතන වලින් ඕගොල්ලන්ට ඩිග්‍රියක් ලබා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට ලක්ෂ 4ක් 5ක් 6ක් 7ක් වුණත් වගේ ඕගොල්ලන්ට වැයෙන්න පුළුවන් ප්‍රයිවට් වගේ ඔයා ඇප්ලයි කරනවා නම් ඩිග්‍රියක් සඳහා. නමුත් ඕගොල්ලන්ට කවදා හරි වටිනවා ඔයා ඩිග්‍රියක් කරුවොත් හොඳ පොසිෂන් වලට යන්න පුළුවන්, හොඳ අධ්‍යාපනයක් ලබා ගන්න පුළුවන්, බේසික් දැනුම ඕගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ලංකාව විතරක් නෙමේ විදේශ රටක වුණත් ඕගොල්ලන්ට රැකියාවක් ඇප්ලයි කරගන්න පුළුවන් ඕගොල්ලන්ට. මම තෝරගත්ත දෙවෙනි ප්‍රශ්නේ තමයි හොට් කිචන් එකේද සැලරි වැඩිපුර ගෙවන්නේ, පේස්ට්‍රි ඇන්ඩ් බේකරි කිචන් එකේද සැලරි වැඩිපුර ගෙවන්නේ කියලා කෙනෙක් අහලා තියෙනවා. මේ ප්‍රශ්නේ එක්කෙනෙක් නෙමෙයි ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක්. ඒ ඇයිට කියන්න තියෙන ඔයා හොට් කිචන් එකේ වැඩ කරුවොත් ඕගොල්ලන්ට හම්බෙන්නේ ඒ සැලරි එකමයි, ඒ පොසිෂන් එකට අදාළ සැලරි විතරයි ඕගොල්ලන්ට හම්බ වෙන්නේ. ඔයා පේස්ට්‍රි වැඩ කරුවත් එකයි, හොට් කිචන් එකේ වැඩ කරුවත් එකයි, එක සමාන සැලරියක් විතරයි හම්බ වෙන්නේ. ඒ නිසා ඒ සම්බන්ධව වැඩි කලබල වෙන්න එපා. හොට් කිචන් එකේ කොමිට්‍රීට හම්බ වෙන සැලරි එක තමයි පේස්ට්‍රි කිචන් එකේ කොමිට්‍රීටත් හම්බ වෙන්නේ. පේස්ට්‍රි කිචන් එකේ ෆස්ට් කොමිට හම්බ වෙන සැලරි එකම තමයි හොට් කිචන් එකේ ෆස්ට් කොමිටත් හම්බ වෙන්නේ. මම තෝරගත්ත තුන්වෙනි ප්‍රශ්න තමයි ගොඩ දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි මේ ප්‍රශ්නය. ඉන්ටර්වයුව වල ප්‍රශ්න අහන්නේ සිංහලෙන්ද ඉංග්‍රීසියෙන්ද කියලා අහලා තියෙනවා. ඒ ප්‍රශ්නෙට උත්තරයක් දුන්නොත් සමහර ලංකාවේ හොටෙල් සිංහල භාෂාවෙන් ඉන්ටර්වයුව කරනවා. සමහර හොටෙල් 3 star 4 star 5 star වගේ හොටෙල් වල ඉංග්‍රීසියෙන් තමයි බොහෝ දුරට ඉන්ටර්වයුව කරන්නේ. chefstyle YouTube channel එක හරහා ඉන්ටර්වයුව සීරීස් එකක් මම මේ දවස්වල කරන් යනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයා මගේ channel එක පොඩ්ඩක් check කරලා chefstyle interview කියලා පොඩ්ඩක් search කරන්න. එතකොට ඕගොල්ලන්ට interview වලින් අහන ප්‍රශ්න මොනවද කියලා මම වීඩියෝ 4-5කින් ඕගොල්ලන්ට අරන් වෙලා තියෙනවා. ඔයා රට යන්න වගේ apply කරනවා නම් ඔයාගේ interview එක අනිවාර්යයෙන්ම ඉංග්‍රීසියෙන් තමයි අහන්නේ. ඉංග්‍රීසි පැත්තෙන් පොඩ්ඩක් touch එකේ ඉන්න දෙයක් ඉගෙන ගන්න, හැමතිස්සෙම අලුත් දෙයක් ඉගෙන ගන්න. ප්‍රධාන වශයෙන් myself ගැන පොඩ්ඩක් කතා කරන්න ඉගෙන ගන්න. myself කියලා කියන්නේ ඔයා ගැන විස්තරේ ඔයා interview board එකට දෙන්න ඕන. ඔයාගේ නම, ඇඩ්‍රස් එක, ඔයාගේ පොසිෂන් එක, ඔයාගේ විස්තර, මීට කලින් වැඩ කරලා තියෙන තැන් මොනවද, ඒ වගේ දේවල් තමයි myself තුලින් ඔයගොල්ලෝ ඒ ඉන්ටර්වියු බෝඩ් එකට කියන්න ඕනේ. ඒ නිසා myself ගැන පොඩ්ඩක් ඔයා වැඩි දුර ඉගෙන ගන්න. මම තෝරගත්ත හතරවෙනි ප්‍රශ්නේ තමයි එක්කෙනෙක් මගෙන් අහලා තියෙනවා කේක් ෂොප් එකක් පටන් ගන්න මොන වගේ අයිටම්ස්ද ඕනේ කියලා එක්කෙනෙක් අහලා තියෙනවා. ඕගොල්ලන්ට ඕන oven එකක් ඕන, mixer එකක් ඕන, කේක් ට්‍රේ ඕන, මොල්ට් ඕන, ඊපස්සේ පයිපින් බෑග් ඕන, පයිපින් නොසල්ස් ඕන, ඉන්ග්‍රීඩියන්ට්ස් ෆ්‍රිජ් එකක් අනිවාර්යෙන්ම ඕන. ඒ වගේ දේවල් තමයි සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට කේක් ෂොප් එක පටන් ගන්න ප්‍රධාන වශයෙන් අවශ්‍ය කරන උපකරණ. මම තෝරගත්ත පස්වෙනි ප්‍රශ්නේ තමයි එක්කෙනෙක් මගෙන් අහලා තියෙනවා විනාශ විදියේ ප්‍රශ්නයක්. වයස අනුව ඉන්න ඕන පොසිෂන් මොකක්ද කියලා එක්කෙනෙක් අහලා තියෙනවා. මටත් අලුත් ප්‍රශ්නයක් මේ ප්‍රශ්නය. ඒ නිසා මම පොඩ්ඩක් රිසර්ච් කරලා මේක 100% සාර්ථක වෙන්න පුළුවන්. නමුත් ඕගොල්ලන්ට මේ ටාගට් එකට ගියොත් ඔයාට සාමාන්‍ය ඕගොල්ලන්ට අවුරුදු 40 35 විතර වෙද්දී ඔයාට සාමාන්‍ය ටාගට් එකක් තියෙන හොඳ සැලරියක් ගන්න පුළුවන්, හොඳ පවුලක් නඩත්තු කරන්න පුළුවන් වගේ සැලරියක් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ නිසා මම පොඩ්ඩක් රිසර්ච් කරලා හොයාගත්තා සාමාන්‍යයෙන් ඔයාගේ ඒජ් එක අනුව ඔයා ඉන්න ඕන පොසිෂන් මොකක්ද කියලා. සාමාන්‍යයෙන් ඔයා අවුරුදු 20 22 වගේ වයසක වෙනකන් ඕගොල්ලන්ට තර්ඩ් කොමි වගේ පොසිෂන් එකේ හිටියට කමක් නැහැ. ඊට පස්සේ ඔයා අවුරුදු 25 28 විතර වෙද්දී ඔයා අනිවාර්යයෙන්ම ෆස්ට් කොමි ලෙවල් එකේ ඉන්න ඕන. ඊට පස්සේ අවුරුදු 30ක් විතර වෙද්දී අනිවාර්යයෙන්ම ඔයා DCDB මට්ටමට ඉන්න ඕන. ඔයාට අවුරුදු 35ක් විතර වගේ වෙද්දී ඔයා අනිවාර්යයෙන්ම CDP මට්ටමට ඉන්න ඕන. ඊට පස්සේ ඔයාට අවුරුදු 38ක් විතර වගේ වෙද්දී අනිවාර්යයෙන්ම ඔයා සූ චෙෆ් විතර වගේ මට්ටමක ඉන්න ඕන. ඒක තමයි මම පොසිෂන් රෑන්කින් එකක් විදිහට ගත්තේ. මං කියන කරුණු කාරණා ඕගොල්ලන්ට වෙනස් වෙන්න පුළුවන්. සමහර විට පරක් වෙලා මේ ක්ෂේත්‍රෙට එන්න පුළුවන්. ඔයා අවුරුදු 30න් මේ ක්ෂේත්‍රෙට එන්න පුළුවන්, 35න් එන්න පුළුවන්, නැත්නම් 28න් 25න් විතර වගේ වයසකින් ඔයාට මේ ක්ෂේත්‍රෙට එන්න පුළුවන්. පුළුවන් තරම් උත්සාහ කරන්න ඉක්මනින් පොසිෂන් වලට යන්න. ඒකට ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ හොඳට වැඩ කරන්න ඕන. අවුරුදු 2න් 3න් විතර වගේ හොටෙල් එකෙන් හොටෙල් එකට චේන්ජ් වෙන්න ඕන. හොටෙල් එකෙන් හොටෙල් එකට චේන්ජ් වෙනවට අමතරව ඕගොල්ලන්ගේ සැලරි එක සහ පොසිෂන් එක වැඩි කරන තමයි චේන්ජ් වෙන්න ඕනේ. ඒ තුලින් ඕගොල්ලන්ට පහසුවෙන්ම next position එකට යන්න පුළුවන්, හොඳ සැලරියක් ගන්න පුළුවන් අනාගතයේදී. මම තෝරගත්ත හයිරින් ප්‍රශ්න තමයි එක්කෙනෙක් මගෙන් අහලා තිනවා NVQ ද හොඳ, TVC approval certificate ද හොඳ,
සිටි ඇන් ග්‍රිල් වගේ සර්ටිෆිකේට්ද හොඳ කියලා එක්කෙනෙක් අහලා තියෙනවා. ඒ ප්‍රශ්නෙට උත්තර දුන්නොත් ඔයා අනිවාර්යයෙන්ම පුළුවන් නම් NVQ කෝස් එකක් කරන්න. ලංකාවේ මේ ඕනම රටක පිළිගැනීමක් තියෙනවා. සාමාන්‍යයෙන් ඔයා NVQ වගේ කෝස් එකක් කරනවා නම් මේ වෙද්දී ලක්ෂ 2 ඉඳන් ලක්ෂ 5 විතර වගේ වෙනකන් ඔයගොල්ලන්ට මුදලක් වැය වෙයි බොහෝ දුරට. නමුත් ඔයා TVC approval වගේ කෝස් එකක් කරනවා නම් අර කෝස් ටිකම තමයි කරන්නේ. නමුත් මේක ගවර්න්මන්ට් සර්ටිෆිකේට් එකක් නෙමෙයි. එම ආයතන විසින් ලබා දෙන සර්ටිෆිකේට් එකක් විතරයි මේ TVC approval සර්ටිෆිකේට් කියලා කියන්නේ. TVC approval සර්ටිෆිකේට් එකක් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. රුපියල් 75 ඉඳන් ලක්ෂ 1.5 දෙක දක්වා මුදලකින් ඔයගොල්ලන්ට NVQ මට්ටමේ සර්ටිෆිකේට් එකක් ලබා ගන්න පුළුවන්. නමුත් NVQ තරම් පිළිගැනීමක් නැහැ. නමුත් ඔයගොල්ලන්ට NVQ සිලබස් එකම මේ TVC approval සර්ටිෆිකේට් එක හරහා ඔයගොල්ලන්ට උගන්වනවා. සිටි ඇන් ග්‍රිල් වගේ කෝස් එකක් ඔයා කරන් ඉතින් ඉන්නවා නම් මේ වෙද්දී ගොඩක්ම පිළිගන්නේ නැහැ ලංකාවේ. ඒකට මම දන්නේ නැහැ පිළිගන්නවද නැද්ද කියලා. නමුත් පොඩ්ඩක් පිළිගැනීම අඩුයි කරනවා නම් TVC approval හෝ NVQ කෝස් එකක් කරන්න ගොඩක් වටිනවා. මෙහෙම දැක් තියෙනවා ලංකාවේ පිළිගත්තේ නැතුවට පිට රටක ඕස්ට්‍රේලියාව කැනඩා වගේ රටක පිළිගන්න පුළුවන්. නමුත් ලංකාව තුළ මං හිතන්නේ නැහැ ලොකු පිළිගැනීමක් තියෙයි කියලා. ඔයා ඒ වගේ රටකට යන්න ඉන්නවා නම් කිරුවට කමක් නැහැ. මන් තොරත් අටවෙනි ප්‍රශ්න තමයි එක්කෙනෙක් මගෙන් අහලා තියෙනවා YouTube එකෙන් සල්ලි හොයන්න පුළුවන්ද කියලා අහලා තියෙනවා. ඒ ප්‍රශ්නට උත්තරයක් කියලා දුන්නොත් ඔව් YouTube එකෙන් සල්ලි හොයන්න පුළුවන්. මමත් YouTube එකෙන් සල්ලි හොයනවා. මට YouTube එකෙන් හම්බ වෙන ගාණ කියන්න අයිතියක් නැහැ. ඒක YouTube ගයිඩ්ලයින් වලට ඒක අනුකූල නැති හින්දා ඒ නිසා ඔයා YouTube එකට එනවා නම් අනිවාර්යයෙන්ම සල්ලි හොයන්න පුළුවන්. YouTube එකෙන් ඕගොල්ලන්ට හම්බ වෙන සල්ලි වලට වඩා වැඩි මුදලක් ඕගොල්ලන්ට හොයන්න පුළුවන්. ඇඩ්වර්ටයිස්මන්ට් ගත්තොත් ඇඩ්වර්ටයිස්මන්ට් කියලා කියන්නේ ඔයා හරියට බ්‍රෑන්ඩ් නේම් එකක් බිල් කරගත්තොත් ඔයා රෙපියුටඩ් බ්‍රෑන්ඩ් නේම් එකක් හදාගත්තොත් එක එක කම්පැනි වලින් ඕගොල්ලන්ට ඇඩ්වර්ටයිස්මන්ට් දෙනවා. ඒ ඇඩ්වර්ටයිස්මන්ට් ඕගොල්ලන්ගේ YouTube channel එක හරහා පළ කරුවොත් ඕගොල්ලන්ට YouTube එකෙන් හම්බ වෙන මුදලට වඩා වැඩි මුදලක් ඕගොල්ලන්ට හොයන්න පුළුවන්. මන් තොරත් අටවෙනි ප්‍රශ්නේ තමයි එක්කෙනෙක් මම අහලා තියෙනවා ගර්ල් කෙනෙක් මම අහලා තියෙනවා ගර්ල් කෙනෙකුට පහසුවෙන් වැඩ කරන්න පුළුවන් ඩිපාර්ට්මන්ට් එක මොකක්ද කියලා එක්කෙනෙක් අහලා තියෙනවා. ඒ ප්‍රශ්නෙට උත්තරයක් දුන්නොත් ඔයාලට පුළුවන් pastry and bakery side එකේ ඔයගොල්ලන්ට වැඩ කරන්න පුළුවන්. ඊපස්සේ cold kitchen side එකේ cold kitchen එක කියලා කියන්නේ ඔය salad හදන්න, dressing හදන්න, ඒ වගේ department එකේ ඔයගොල්ලන්ට වැඩ කරන්න පුළුවන්. girl කෙනෙක් විදිහට මම recommend කරන්නේ ප්‍රධාන වශයෙන් pastry and bakery. ඔයගොල්ලන්ට hot kitchen එකේත් වැඩ කරන්න පුළුවන්. නමුත් hot kitchen එකේ පොඩ්ඩක් කාර්යබහුල වැඩි, කලබල වැඩි. මම දන්න girls ලා ඉන්නවා hot kitchen එකේ වැඩ කරන. ඒගොල්ලෝ වැඩ කරන් යනවා. නමුත් කිසිම ගැටලුවක් නැහැ. නමුත් මම ඔයගොල්ලන්ට highly recommend කරන්නේ pastry and bakery, cold kitchen වගේ වැඩ කරන්න කියලා. ඒක ඉතින් ඔයගොල්ලන්ගේ කැමැත්ත අනුව තමයි ඒක තීරණය වෙන්නේ. ඒක මට කියන්න බෑ pastry and bakery වගේ වැඩ කරන්න කියලා. hot kitchen වල වැඩ කරන girls ලාත් ඉන්නවා. ඒගොල්ලෝ හොඳට වැඩ කරනවා. කිසිම ගැටලුවක් නැහැ. මම ඔයගොල්ලොත් එක්ක ප්‍රශ්න 8ක් ගැන කතා කරුවා. ඔයාලත් යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම පල්ලේ තියෙන comment section එකේ comment එකක් දාන්න යන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හැම වෙනකම් මම ගිලෙන්නම්. මම chef මිලාන්.